ඔබ දැකෝ තුම් විතර කරන්නේ. ඒ මොකද දෙන්නෝ? දහම් ඔබට පොඩ්ඩක් සනීප වෙන්න බෑ. පරණ උණ හැදෙනවනේ. දැන් මොකද ප්‍රශ්න? ප්‍රශ්නේද? මට පරණ ප්‍රශ්නෙත් එක්ක අලුත් ප්‍රශ්නයක් ගෙනත් තියෙනවා යකෝ. මම ආදරය කරන දේවල් තොටයි තිනෙට තියන්නේ නැහැ යකෝ. ඒක මට නැත්තම් තොටත් නැහැ. හොඳට මතක තියාගනි. මොනවද බම්බෝ කියන්නේ? මේ මදිවට උඹ මුන් ටිකත් එකතු කරගෙන අපේ තාත්තගේ වැරදි කීකේ ගමවට යනවනේ. උඹට පිස්සුද බං? මට මේ එක එකගේ වැරදි කීකේ මේ ගමවට යන්න ඕනේ නැහැ. කවුද බම්බෝ? මොකද නැත්තේ යකෝ? ඇයි ඇයි මොකද්ද ප්‍රශ්නේද? ප්‍රශ්නේද? තොපි අපිට මේ ගමේ ඉන්න නැති කරනවනේ යකෝ. මේක අපේ ගම. මුන් දැන් පිටෙවුන්. ගම උඹලට ගියපින් තමයි මේ ගමට මෙහෙම වෙලා තියෙන්නේ. තේරුණාද? ඇයි යඩෝ? මොකද වෙන්න ඕනේ? මේක අපේ ගම. ඇයි ඇයි යකෝ? ඇයි මොකද උඹ කියන්නේ? ඈ! ඩෝ! ඩෝ! ආ! ඩෝ මම කරපිය කොටලි ඩෝ! ආ! මුන් වගේ උණ්ඩ වැඩිය තොපි වගේ කටු කන බල්ලෝ නිසා තමයි කො මේ ගමට හෙන ගහලා තියන්නේ. මාල කන්නේ බප්පේ එකෙක් වුණත් මේකයි බලක්. මෙදෝ බොමුගත් කියන්නේ බොමුගත් කියන්නේ නාරද මේ මට මේ ප්‍රශ්නේ මේ විදිහට විසඳ ගන්න ඕනකම තිබුණා නම් මම මේක විසඳන්න ස්පිරිතාලෙන් ආපු දවසේ. අනිත් දේ තමයි මට මේ බලත් එක පාරවල් ගන්න ගහ ගන්න උමනාවක් තිබුණේ නැහැ. කොහොමද පොලිසිය ගන්න මට බලගෙන කීව කී වෙන උමනාවක් තිබුණෙත් නැහැ. අන්නේ කොතකද තියාගන්න? හරි. ඔබට ඒ ගන්න දරුවත් ඕන්න මෙතන විසඳගමු. බලයි. යකෝ බාපේ දහම්ට අත දීපේ. අබියා නාරද මේක හොන්ට අහගානේ. අහගානේ. මං ඔබ වගේ එකෙක් නෙමෙයි. මං ඔබ වගේ වුණා නම් ඔබ මට කලාව වගේ මෙතන ගහලා ගහලා මේ රබර් වත්තේ දාලා යනවා. මං එහෙම කරන්නේ නැහැ ඔබට. අඬුලේ. දැන් මම දාපන්. බලේ. නාරද අපිට උඹලත් එක්ක කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට ප්‍රශ්නේ තියෙන්නේ අපිත් එක්කමයි. අපිත් එක්ක. අද මේ ගමේ ජීවත් වෙන අහිංසක මිනිස්සු හෙට මීට වඩා හොඳ ජීවිතයක් ගත කරන්න ඕන. ඒ තරඟේ තියෙන්නේ අපිත් එක්කම. ඒක තේරුම් ගන්න පැත්තකට ලා ඉඳපන්. දැන් පලයන්. අවියා බයිසිරගනි බරෙන් රස්තේ.